Welcome to Jayatissa Athoda YouTube channel. Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. අද අපි ඉගෙන ගන්න යන්නේ plenty of, a great deal of, a lot of කියන වචන යෙදෙන අවස්ථා කීපයක්. ඉංග්‍රීසි භාෂාවේ many much යන වචන දෙක ඉතාමත් බහුලව යෙදෙන බව ඔබ දන්නවා. many කියන වචනේ අපි භාවිත කරන්නේ ගණන් කර හැකි නාමපද සමග යම්කිසි විශාල ප්‍රමාණයක් දක්වන්නත්, ඒ වගේම much කියන වචනේ අපි භාවිත කළේ ගණන් කළ නොහැකි දේවල් uncountable nouns එක්කලා විශාල ප්‍රමාණයක් දක්වන්න. ඉතින් නූතන ඉංග්‍රීසියේ විශේෂයෙන්ම අපි භාවිත කරනවා මේ many much වගේ දේවල් වෙනුවට plenty of, a great deal of, a lot යන වචන. අපි බලමු අද මේ වගේ යෙදෙන වාක්‍ය කීපයකින් මේ වචන භාවිතය ඉගෙන ගන්න. මේ බලන්න පළවෙනි වාක්‍යය. ඔහු ළඟ සල්ලි ගොඩක් තියෙනවා. He has got a lot of money. He has got a lot of money. ඔහු ළඟ සල්ලි ගොඩාක් තියෙනවා. He has got a lot of money. He has got a lot of money. A lot of ගොඩක් කියලා කියන්නේ money. ඒතර money ගණන් කරන්න නොහැකි වුණත් a lot of යොදා ගන්නවා. මේ බලන්න ඊළඟ අවස්ථාව. ඔබ ගොඩක් වැඩ කරලා තියෙනවා. You have done a lot. ඔබ ගොඩක් වැඩ කරලා තියෙනවා. You have done a lot. You have done a lot. You have done a lot. ඔබ ගොඩක් වැඩ කරලා තියෙනවා. You have done a lot. ඒතර a lot කියන එකෙන් අර ගොඩක් වැඩ කියන එකත් කියවෙනවා. You have done a lot. ඔයා ගොඩාක් වැඩ කරලා තියෙනවා. You have done a lot. මේ බලන්න තවත් ඒ වගේ අවස්ථාවක්. ඔවුන්ට යාළුවෝ ගොඩක් ඉන්නවා. They have a lot of friends. ඔවුන්ට යහළුවන් ගොඩක් ඉන්නවා. They have a lot of friends. They have a lot of friends. ඔවුන්ට යහළුවන් ගොඩාක් ඉන්නවා. They have a lot of friends. ඔවුන්ට යාළුවෝ ගොඩක් ඉන්නවා. They have a lot of friends. ඊළඟ එක බලන්න. අපිට කන්න ප්‍රමාණවත් තරම් තියෙනවා. We had plenty to eat. අපිට කන්න විශාල ප්‍රමාණයක් තිබුණා. ඒ කියන්නේ අපිට කන්න ප්‍රමාණවත් තරම් ගොඩක් තිබුණා. We had plenty to eat. We had plenty to eat. We had plenty to eat. අපිට කන්න විශාල ප්‍රමාණයක් තිබුණා. We had plenty to eat. We had plenty to eat. ඊළඟ එක බලන්න. මගේ සහෝදරයා පොත් විශාල ප්‍රමාණයක් කියවනවා. My brother reads plenty of books. මගේ සහෝදරයා පොත් විශාල ප්‍රමාණයක් කියවනවා. My brother reads plenty of books. My brother reads plenty of books. මගේ සහෝදරයා පොත් විශාල ප්‍රමාණයක් කියවනවා. My brother reads plenty of books. ඊළඟ එක බලන්න. මම ඒ ගැන ගොඩාක් කියවලා තියෙනවා. I have read a great deal about it. මම ඒ ගැන ගොඩාක් කියවලා තියෙනවා. I have read a great deal about it. I have read a great deal about it. මම ඒක ගැන ගොඩක් කියවලා තියෙනවා. I have read a great deal of it. I have read a great deal about it. මම ඒක ගැන ගොඩක් කියවලා තියෙනවා. I have read මම තියෙනවා කියවලා a great deal ගොඩක් about it ඒ ගැන. I have read a great deal about it. ඊළඟ එක බලන්න. ළමයි මහ හයියෙන් කෑ ගහනවා. The children make a great deal of noise. ළමයි මහ හයියෙන් කෑ ගහනවා. The children make a great deal of noise. The children make a great deal of noise. The children make a great deal of noise. ළමයි මහ හයියෙන් කෑ ගහන ගොඩාක් ශබ්දකින් කෑ ගහනවා කියද්දී අපි මේ විදිහට කියනවා the children make a great deal of noise. ඊළඟ එක බලන්න. රාජාට බොණ්ඩ විශාල ප්‍රමාණයක් තියෙනවා. Raja has plenty to drink. රාජාට බොණ්ඩ ගොඩක් තියෙනවා කියන එක මෙහෙමත් කියනවා. Raja has plenty to drink. Raja has
plenty to drink. රාජට බොණ්ඩ විශාල ප්‍රමාණයක් තියෙනවා. Raja has plenty to drink. ඊළඟ එක බලන්න. මම අඹ විශාල ප්‍රමාණයක් මිලදී ගත්තා. I have bought a lot of mangoes. මම අඹ විශාල ප්‍රමාණයක් මිලදී ගත්තා. ඒ කියන්නේ ගොඩාක් මිලදී ගත්තා. I have bought a lot of mangoes. I have bought a lot of mangoes. මම අඹ ගොඩක් අරගෙන තියෙනවා කියන එක ගත්තා කියන්නේ අරන් දැන් තියෙනවා. I have bought a lot of mangoes. I have bought a lot of mangoes. මම අඹ විශාල ප්‍රමාණයක් අරන් තියෙනවා. ඊළඟ එක බලන්න. අපි මෙන්න මෙහෙම අවස්ථාවලදී හිතනවා මම ඇයව නිතර නිතර දැකලා තියෙනවා. I have seen a great deal of her. මම ඇයව නිතර නිතර දැකලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් දැකලා තියෙනවා එයාව. I have seen a great deal of her. එහෙනම් අපි කියනවා I have seen a great deal of her. I have seen a great deal of her. මම ඇයව ගොඩක් දැකලා තියෙනවා. නිතරම වගේ දැකලා තියෙනවා. I have seen a great deal of her. ඊළඟ එක බලන්න. සිංහ රාජයට වැස්ස ඇති තරම් තියෙනවා. Sinharaja has plenty of rain. සිංහ රාජයට වැස්ස ඇති තරම් තියෙනවා. ඒතර අපි කියනවා සිංහ රාජ has plenty of rain. සිංහ රාජ has plenty of rain. වැස්ස ඇති තරම් තියෙනවා සිංහ රාජයට. Sinharaja has plenty of rain. ඊළඟ එක බලන්න. මට අමතර කාලය ගොඩක් තියෙනවා. I have got a great deal of spare time. මට අමතර කාලය ගොඩක් තියෙනවා. I have got a great deal of spare time. I have a great deal of spare time. මට අමතර කාලය ගොඩාක් තියෙනවා. I have got a great deal of spare time. I have got a great deal of spare time. I have got a great deal of spare time. ඊළඟ එක බලන්න. ගහේ අඹ ගොඩාක් තියෙනවා මට දකින්න පුළුවන්. I find a lot of mangoes on the tree. ගහේ අඹ ගොඩාක් තියෙනවා මට දකින්න පුළුවන්. I find a lot of mangoes on the tree. I find a lot of mangoes on the tree. I find a lot of mangoes on the tree. මට ගහේ අඹ ගොඩක් දකින්න තියෙනවා. I find a lot of mangoes on the tree. ඊළඟ එක බලන්න. ඇයට ළමයි ගොඩක් ඉන්නවා. She has a lot of children. ඇයට ළමයි ගොඩක් ඉන්නවා. She has a lot of children. She has a lot of children. She has a lot of children. ඇයට ළමයි ගොඩක් ඉන්නවා. She has a lot of children. ඊළඟ එක කාමරේ කුණු විශාල ප්‍රමාණයක් තියෙනවා. There is plenty of dirt in the room. කාමරේ කුණු විශාල ප්‍රමාණයක් තියෙනවා. There is plenty of dirt in the room. There is plenty of dirt in the room. There is plenty of dirt in the room. Dirt කියන්නේ කුණු වලට. There is plenty of dirt in the room. කාමරේ කුණු විශාල ප්‍රමාණයක් තියෙනවා. There is plenty of dirt in the room. ඊළඟ එක බලන්න. මම මගේ සාදයට මිනිස්සු විශාල ප්‍රමාණයකට ආරාධනා කළා. I have invited a lot of people to my party. මම මගේ සාදයට මිනිස්සු විශාල ප්‍රමාණයකට ආරාධනා කළා. I have invited a lot of people to my party. I have invited a lot of people to my party. I have invited a lot of people to my party. මම මගේ සාදයට මිනිස්සු විශාල ප්‍රමාණයකට ආරාධනා කරලා තියෙන්නේ. I have invited a lot of people to my party. Next one. ඊළඟ එක බලන්න. කෝකියා ඒකට ලුණු විශාල ප්‍රමාණයක් දාලා තියෙනවා. The cook has put plenty of salt in it. කෝකියා ඒකට ලුණු විශාල ප්‍රමාණයක් දාලා තියෙනවා. The cook has put plenty of salt in it. The cook has put plenty of salt in it. කෝකියා ඒකට ලුණු ගොඩක් දාලා තියෙනවා. The cook has put plenty of salt in it. ඊළඟ එක බලන්න. ඔබට කරන්න වැඩ ගොඩක් තියෙනවා නේද? You have got a great deal to do, haven't you? ඔබට කරන්න වැඩ ගොඩක් තියෙනවා නේද? tag question එකක්. එතකොට අපි අහනවා මෙහෙම. You have got a great deal to do, haven't you? You have got a great deal to do, haven't you? You have got a great deal to do, haven't you? ඔයාට කරන්න වැඩ ගොඩක් තියෙනවා නේද? You have got a great deal to do, haven't you? You have got a great deal to do, haven't you? ඔයාට කරන්න වැඩ ගොඩක් තියෙනවා නේද?
You have got a great deal to do, haven't you? හොඳයි. ඉතින් ඔන්න අද දවසේ මම ඔබට ඉගැන්නුවේ plenty of, a great deal of, a lot of කියන වචන වාක්‍යවල යොදා ගන්න ආකාරය පිළිබඳව. විවිධ අවස්ථාවලදී පොතපත කියවද්දී ඉංග්‍රීසි කතා කරන අය කතා කරද්දී අහගෙන ඉන්නද්දී ඔබට මේවා භාවිත කරන්න වෙනවා වගේම ඔබ කතා කරද්දිත් මේවා යොදා ගන්න උත්සාහ කරන්න. හොඳයි. එහෙමනම් ඔන්න අපි අද ඉගෙන ගත්ත මේ වචන ටිකත් හොඳින් මතක තියාගන්න. අපි තවත් මේ වගේ විශේෂ වචන අරගෙන ඉදිරි පාඩම් වලදීත් ඔබ හමුවට එනවා. අදට ඔබෙන් සමුගන්න මොහොතේ මම මතක් කරනවා ඔබට ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, චෝදනා වුණත් තියෙනවනම් පල්ලෙහා comments වල දාන්න. අදට සමුගන්නවා. Goodbye and good luck.